එකක් ඒක. ඒකේ තියෙනවා මේ සවාන් එකක් try කරන්න තමයි යන්නේ. සෙට් එකම යනවා. ඉතින් අරගෙන මේ තව සෙට් එකක් තියෙනවා. ඔයාලා ගිහිල්ලා ඉන්නේ මුලින්. අපි මේකත් අරගෙන යාලත් එක්ක සෙට් කරලා තමයි ඉතින් මේක එක්ස්පීරියන්ස් එක කොහොමද බලන්න අපි චුට්ටක් බලමු ගිහිල්ලා එතෙන්ට ගිහින් එකක් අරගෙන. තියෙන ලොකේෂන් එකයි විස්තරින් මම දාන්න. ගිහිල්ලා බලමු. Al-Maas කියන ඉන්දියන් ෆැමිලි රෙස්ටොරන්ට් එක තියෙන්නේ මොරටුවේ ඉඳලා ඉති පානදුර පැත්තට පාල්ම පාස් වෙනවත් එක්කම පාරෙන් වම් පැත්තේ. පානදුර පැත්තේ ඉඳලා එනවා නම් පානදුර ටවුන් එක පාස් කරලා ඉස්සරහටදී පරණ පාරට හැරෙන්නේ නැතුව මොරටුවට අලුත් පාර හැදෙති පාලමට කලින් පාරෙන් දකුණත පැත්තේ. ඔයාලා මේකෙන් කෑම ගන්න යනවා නම් අනිවාර්යෙන් යන්න කලින් කෝල් කරලා ඕඩර් කරන්න. එතකොට එයාලා ටයිම් එකක් දෙනවා. එතකොට අපිට ඒ ටයිම් එකට ගිහිල්ලා කලෙක්ට් කරගන්න පුළුවන්. නැත්නම් පොඩ්ඩක් හවස් වෙද්දී එතන බිසි ගොඩක් ලොකු සෙන් එකක් එතෙන්ට එනවා ටේක් අවේ කරන්න. එතන ගිහිල්ලා ඔයාලා කෑම ගන්න ඕන ප්‍රශ්නයක් නැහැ. නමුත් ඔයාලා එතනින් ටේක් අවේ කරනවා නම් අනිවාර්යයෙන්ම මුලින් කෝල් එකක් දීලා එතෙන්ට යන එක හොඳයි කියලා තමයි මම කියන්නේ. මේකේ බිරියානි එක වෙනම සවානක දාලා පැක් කරලා තියෙන්නේ. ඒත් එක්කම රෝස් චිකන් එකක් තියෙනවා ඒකටම. ඊට අමතරව චිකන් කරි හම්බ වෙනවා, චිලි පේස්ට් එකක්, තව රයිතා. ඒ වගේ බිරියානි එකත් එක්ක සෙට් වෙන ಜಾති කීපයක්ම මේකත් එක්ක හම්බ වෙනවා. ඊට අමතරව තව ඩිසර්ට් එක විදිහට මේකේ වටලප්පම් ලොකු කප් දෙකකුත් ඇති වෙනවා. කට්ටියටම කන්න ඇති වෙන ප්‍රමාණයට වටලප්පනුත් ඒ කප් දෙකේ තියෙනවා.